Yo what's up boys and girls, VIP Master YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා. Driving Simulator Sri Lanka වස් ගේම් එකට අලුතින් ආපු රේස් මෝඩ් එක අපි අද try කරලා බලන්නයි යන්නේ. අපි try කරලා බලමු එහෙනම්. රේස් මෝඩ් එක විතරක් නෙවෙයි ගේම් එකටම ආපු අප්ඩේට් එක සුපිරි. මෙතන ඉස්සෙල්ලා බස් එකක් තිබ්බේ. දැන් තියෙන්නේ වෑන් එකක් දාලා. දැන් මෙතනින් කැමති එකක් සිලෙක්ට් කරගමු. කොහොම සිලෙක්ට් කරගත්තත් ඉතින් බස් එක තමයි රේස් එකට වැටෙන්නේ. දකුණු අත පැත්තේ තියෙනවා එනවා රේස් මෝඩ් කියලා ඒක ටච් කරගන්න. තියෙනවා කොළඹ තියෙනවා, කළුතර තියෙනවා, රත්නපුර තියෙනවා, ගාල්ල තියෙනවා, මාතර තියෙනවා, හම්බන්තොට තියෙනවා, මොනරාගල තියෙනවා. මේ ලේසි පාරක් තෝරගමු. රත්නපුර පාර මං තෝරගන්නවා. ඊට පස්සේ ලෝඩින් වෙනවා. ඔව්, ඊට පස්සේ මෙහෙම තමයි වැටෙන්නේ. ස්ටාර් CTP bus එකයි ප්‍රයිවට් බස් එකයි ඉස්සරලා තියෙනවා. අපි මේගොල්ලන්ට යන්න දීලා යමු. ඔව්, අපි දැන් යමු. දැන් යාළුවනේ පළවෙනියට යමු යමු අපිට අල්ලන්න පුළුවන් මුන්ව. ලෑල්ලට පා කරලා යමු. උඹලා දකින්නේ නෑ රබ නොනිදා කරපු වැඩ. උඹලා දකින්නේ නෑ වැටිලා නැගිට පාරවල්. රේස් නම් මොනවාද යාළුවනේ බස් රේස් නම් රත්නපුර පාර ඊට වඩා අපේ පාරවල් මේවා. වල්ලි නෙමෙයි මොකද මම වටිනවා දන්නවා මම සෙල් කරවා නෑ යමු යමු යාළුවනේ. වින් වින් වෙන්න ඕන නැත්තම් ටේබල් එකෙන් නැගිටිනවා ටයිම් වේස්ට් නෑ කොල්ලෝ මගේ තව දෙයක් කියන්න තියෙනවා යාළුවනේ ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ වීඩියෝ බලන අය ඉතින් ලයික් කරන්නේ නෑ නේද? නිකන් තියෙන ලයික් බටන් එකනේ මොකටද පුවක වෙන්නේ? ඔයාලා දාන්නකෝ. මේකේ වරකේ රජ නෑ තියෙන්නේ ග්‍රයින්ඩ් කිල්ලා වගේ යාළුවනේ කෙලගෙන. මම දුවන්නේ කිරුර මම ලෙගසි එකට. අපිත් යමු කෙලගෙන. නම කියන්න ඕන නෑ. වැඳ වලින් දන්නවා. අන්න යනවා යාළුවනේ ප්‍රයිවට් බස් කාරය. මල්ලි පුරුදු වෙලා නම් හරිනේ පොඩ්ඩක්. CTP bus එක කෙලගෙන ගිහිල්ලා වගේ. අපි කෙලගෙන යමු. හීන පස්සේ යන ගමන නම එකමයි මధుවා. මෙහෙම තමයි පේන්නේ. පාර දිගට හීන ගොඩ හිත ඇතුලේ ෆයර් ගොඩ වැටුණත් නැගිටලා යනවා මගේ ගමන නවත්තන්න රත්නපුර ටවුන් එකේ හෝල්ට් එක පේනවා ඉතින් පල්ලෙහෙන් තියෙනවා. වුණත් හෙට ලොකු හිස්ටෝරි වෙනවා. ලෑල්ලට පා කරලා යන්නේ දැන්. ඔය හරිය ඇති. වෙලා කාලයත් එක්ක ඉස්සරහට යනවා. යමු යමු යාළුවනේ යමු. බය වෙන්න දෙයක් නෑ යාළුවනේ කොහොමත් එක තමා. ඔව් පොඩ්ඩක්. එත්යායක් මැද ලස්සන පාරක් යාළුවනේ මේ පාරේ සුපිරි. තනි කෙලින් පාරවල්නේ බය වෙන දේවල් නෑ වංගුත් අඩුයි. අන්න යනවා යාළුවනේ CTP bus එක. ආ යාළු ඕ හෝ හෝ යාළු අම්මට සිරි යාළුවනේ වැන්න. අමන්නේ අපි සැලෙනවද ඕවට? ඕවට අපි සැලෙන්නේ නෑ. ඕවට සැලිලා වැඩක් නෑ යාළුවනේ. තව පොඩ්ඩ දුරයි. ඔහොම යන් ඔහොම යන්. හනික යමන් පුල්ලි ගොනෝ හනික යමන්. ඔව් ඔව් පොඩි ලැග් එකක් එනවා. වැටුණත් නැගිටින එක ගේම් එකේ හැටියක් ඒක. චේස් කරන කොල්ලෙක් මං ස්ටොප් කරන්න බෑ කවුරුවත් සිටි එක ෂවුට් කරන දවසක් තව චුට්ට දුරයි යාළුවනේ. ඔන්න ඉන් එක තියෙනවා යාළුවනේ. ෆස්ට් ගැහුවා කිව්වනේ යාළුවනේ ඉතින් ඊසි කියලා. ඊසි කියලා කිව්වනේ. You win. එක්කනේ යාළුවනේ. සල්ලි ඩොලර් 7900ක් තියෙන. එකත් හරි. අපි යමුද වැන්නේ?. හොඳයි ඉතින් ගේම් එක, ඩ්‍රයිවිං සිමියුලේටර් ශ්‍රී ලංකා ගේම් එක. ඔයගොල්ලෝ Play Store එකේ ඩවුන්ලෝඩ් කරලා ගන්න. ගේම් එක සුපිරි. අලුතෙන් ආපු අප්ඩේට් හොඳයි. එච්චරයි ඉතින්. තවත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු ඉස්සරහින්. VIP Master YouTube channel එක subscribe කරලා තියාගන්න. අන්තිමට කියන්නේ යාළුවනේ ලයික් එකක් දාන්න අනිවාර්යයෙන්ම. ඔයගොල්ලන්ගෙන් බලාපොරොත්තු වෙන්නේ මං ඒක. ලයික් එකක් දාලා සබ් එකක් දෙන්න. මේ වගේ වීඩියෝ බලන්න YouTube VIP Master YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් යාළුවනේ අපි යනවා. බයි බයි.